හෙලෝ ඉතින් කොහමද ඔයාලට හැමෝම හොඳින් නේද? වෙනද වගේම ගොඩක් ආදරෙන් මගේ channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. හරිම සීතල කාලෙක තමයි මේ ඉන්නේ අපි. ඉතින් ඔයාලත් එහෙම තමයි දෙසැම්බර් කියන්නේ ක්‍රිස්මස් කියන්නේ ගොඩක්ම සීතලයි. ඔන්න දැන් වැස්සා වැහැලා ඉවර වෙලා පැයට පස්සේ මම පොඩ්ඩක් එළියට ආවේ පුංචි දෙයක් ඔයාලට පෙන්නන්න. අර හුලන් දවස්වල කරපු වීඩියෝ එකේ ඔයාලා දැක්කා ඒ දෙයත් හරියටම දැක්කේ නෑ. දැන් ඔන්න ඔයාලට දුක හිතේ ඒ ටික දැක්කම බලමු මම මොකක්ද දැන් මේ පෙන්නන්න යන්නේ කියලා. ඉතින් ඒක බලලා ඉවරලා මාත් එක්ක එකතු වෙන්න මම රස කෑමක් හදනවාද දැන් මේ හවස් වරුවේ. ඉතින් ඒ කෑමත් හදන එකත් එක්ක සහ මාත් එක්ක එකතු වෙන්න කියලා හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා. ඉතින් මෙන්න මේ තමයි මම අර කියපු දුක්බර සිදුවීම. ඔන්න මොනරෙක් කෑ ගහනවා ඇහෙනව නේද? හොඳටම කෑ ගහනවා වැස්සේ පව්. ඉතින් සත්තු තෙමෙනවා. මේ බලන්නකෝ ඔක්කොම ටික ගන්න දෙයක් නැහැ. ඇන්තුරින් පැල ටික මම ඔයාලට මේ පෙන්නන්නම්. මේ ඔක්කොම අතු කඩන් වැටිලා කෙසෙල් පැල තමයි මෙතනට ගොඩක්ම කඩන් වැටුනේ. ඉතින් මේ ටික ඔක්කොම දැන් මේ පොඩි වෙලා තමයි තියෙන්නේ පැල ටික. ඉතින් මේක ඔහොමම තියෙනවා. මම පොඩ්ඩක්වත් මේකට ආය අත ගහන්නේ නැහැ. මොකද මේ ටික ඔය විදිහටම දැන් වැස්සනේ දිගටම වැස්සත් එක්ක කොහොම හරි හැදෙයි. හැදුනට පස්සේ සාමාන්‍යයෙන් පෙම්බරවාරි වගේ උනට අපිට සාමාන්‍ය හොඳට වැස්ස පායනවනේ. ඉතින් වැස්ස පෑයියම මේ ටික ආපහු පොඩ්ඩක් පොල්ලෙලි ටිකක් එහෙම දාලා ඉවර වෙලා හදා ගන්නවා. ඉතින් ඒ නිසා මේ වැස්ස කාලේ මම මේ ටිකට අත ගහන්නේ නැහැ කියලා හිතුවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි. මෙන්න මෙතන තිබුණා ලොකු මේ ඇම්බුම් පඳුරක්, ඇම්බුම් කෙසෙල් පඳුරක්. ඉතින් ඒකේ ඔක්කොම පෙරළුණා. මේ පැල දෙක තුන මම දැන් හිතුවේ මේ පැල දෙක තුනත් පහළ ගිහින් හිටවන්නම් කියලා. මෙතනින් මේ කෙසෙල් මණ්ඩිය අයින් කරන්නම් කියලා. ඔන්න හුළඟකුත් එනවා. දැන් නම් චුට්ටක් හුළං එනකොට පරිසරයේ මේ වගේ තියෙන ටිකක් බයයි. ටිකක් හිතට දැනෙනවා අර එදා විච්ච සිදුවීමත් එක්ක. ඉතින් මෙන්න මේ වගේ තමයි මේක තමයි මට ඔයාලට පෙන්වන්න ඕන වෙලා තිබුණේ. ඉතින් එහෙනම් යමු අපි කුසිය පැත්තට ගිහිල්ලා මම අද මොනවද හදන්නේ කියලා බලමු. හරි අපි දැන් යමු මම අර හදනවා කියපු රස කෑම එක හදාගන්න. ඉතින් මේක අතුරුපසක්. හරිම රසවත් අතුරුපසක්. ඊට කලින් මම කියන්න ඕන මම අර ඇන්තුරින් ටික පෙන්නුවේ ඇයිද දන්නවද? ඔයාලා ගොඩාක් දෙනෙක් ඇන්තුරින් පැල වලට ඇන්තුරින් මල් වලට ගොඩාක් ආසයි කියලා දන්නවා. ඉතින් මම අර ඇන්තුරින් පැල බෝ කරගන්න කියන වීඩියෝ එකේ මට ගොඩක් කමෙන්ට්ස් තිබුණා. ඉතින් ඒගොල්ලන්ට පැල ගන්න පුළුවන්ද? ඉතින් ඒ වගේ දේවල් කියලා මල් ලස්සනයි. ඉතින් ඒ වගේ දේවල්. ඉතින් ඒ නිසා තමයි මට හිතුනේ ඇන්තුරින් පැල ටිකට උන දේ පෙන්නන්න. ඉතින් ඒ නිසා තමයි මම ඒක පෙන්නුවේ. ඉතින් සමහරක් අය නම් එක එකව කියයි. ඉතින් ඒ වුණාට මට ඕන උනේ ඔයාලා අර ගොඩක් දෙනෙක් ආස නිසා ඒ ටික පෙන්වන්න වෙලා තියෙන දේ. ඉතින් ඔන්න දැන් මම කියන්නම් මොනවද මම අද හදන්න යන්නේ කියලා. ඉතින් මම අද රස වටලප එකක් තමයි හදන්න යන්නේ. හරිම ලේසියෙන් හදාගන්න විදිහ තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. දැන් සාමාන්‍ය තියෙනනේ කියලා ගන්න ඕනේ ඒවා තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් ගන්නට කියන්න ඕනේ ඒවා තියෙනවා. ඉතින් එහෙම නැතුව ගෙදරදී බිත්තර තියෙනවා නම් ගෙදර ඉක්මනින් හදාගන්න පුළුවන් ලේසි ක්‍රමයක් තමයි මම අද කියලා දෙන්නේ. අවන් එකක් තියෙන්න ඕනෙත් නෑ. ඉතින් ස්ටීම් කරලා හදාගන්න විදිහ තමයි මම කියලා දෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න මොනවද ඕන කියලා. සාමාන්‍ය ලොකු සයිස් කෑලි 12ක් කපා ගන්න පුළුවන්. මම මේ කියන විදිහට කරොත් ඒ වගේම තමයි හරියට මේ විදිහට කරොත් අනිවාර්යෙන් වරදින්න නැතුව කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඉස්සෙල්ලාම ඕන වෙන්නේ මම අර කිව්වා වගේ බිත්තර. ඉතින් මම බිත්තර 5ක් ගන්නවා. බිත්තර 5ක් අවශ්‍යයි. ඊළඟට පොල් කිරි ඕන. ඉතින් පොල් කිරි මෙන්න මේ වගේ කෝප්ප තියෙනවනේ. ඒ කියන්නේ අඬු කෝප්ප කියන්නේ. අන්න ඒ අඬු කෝප්ප එකමාරක් හරියටම එකමාරක් ගන්න. ඉතින් එහෙම පොල් කිරි තමයි මෙන්න මේකේ තියෙන්නේ. හඬු එකමාර කෝප්ප එකමාරක පොල් කිරි. ඊළඟට මම කියවන වලට මම පාවිච්චි කරන්නේ සීනි කියලා. ඉතින් මෙන්න මේ දුඟුරු සීනි එක තමයි මම පාවිච්චි කරන්නේ. සුදු සීනුවත් ප්‍රශ්න නැහැ. මොකද අපි කැරමල් කරගන්නවා. මේකෙන් සාමාන්‍ය ඕනම විදිහට මේස හැන්ද තියෙනනේ. මේස හැන්දෙන් තමයි මම අද මේ කීයද කියලා ඔයාලට කියන්නම්. දාගන්නේ මේ පොල් කිරියකට සීනි. ඉතින් එතකොට ඔයාලට පුළුවන් චුට්ටක් අර අල්ලට අරගෙන කටේ තියලා රස බලලා අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න. ඉතින් මම දාන ප්‍රමාණය මදි කියලා හිතනවා නම් තව ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව වැනිලා චුට්ටක් සහ ලුණු හරිම පොඩ්ඩක් ඕනි වෙනවා. ඒ වගේම තමයි මම අද මේක හදන්නේ මෙන්න මේ පොඩි ට්‍රේ එකේ.
ඉතින් ඔයාලට මේ වගේ ට්‍රේ එකක් නැතුනට ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය බෝල් එකක් වගේ එකක් වුණත් හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් බලමු මම කොහොමද මේක හදාගන්නේ කියලා. ඔන්න දැන් අපි බිත්තර ටික කඩාගෙන මේ විදිහට වාචනයකට දාගමු. වාචනයකට දාගෙන අපි ඉස්සෙල්ලා ඒක හොඳට බීට් කරමු. ඉතින් පළවෙනි එක කඩලා දැම්මට කමක් නැහැ මේ අදාළ බෝල් එකට මේ වාචනයේට. ඊළඟ ඒවා ඔක්කොම වෙනමම කඩලා දාගන්න. මොකද එකක් හරි නරක් වුණොත් ඔක්කොම ටික අයින් කරන්න වෙනවා. ඉතින් දැන් බිත්තර ගානම් බිත්තර සමහරකට හොයා ගන්නවත් නැහැ. ඉතින් ඒ නිසා හොඳම දේ තමයි මෙන්න මේ විදිහට වෙන වෙනම කඩලා දාගන්න එක. ඉතින් ඔන්න බිත්තර ටික නම් කඩලා දාගත්තා. මම ඊට පස්සේ මෙතන මේ ටික අස් කරගෙන ඉන්නම්. මේ ටික ඔක්කොම අයින් කරලා ඉවර වෙලා අපි බිත්තර ටික බීට් කරගමු. හරි දැන් මේක මේ පැත්තකින් තියලා අපිට දැන් තියෙන බිත්තර ටික හොඳට බීට් කරගන්න. මේ දෙයට මේ වගේ විස්කි එකක්ම අවශ්‍ය වෙන්නේ. ඔයාලට හැන්දක් හරි ගෑරප්පුවකින් හරි හොඳට බීට් කරගන්න තමයි ඕන වෙන්නේ. ඉතින් ගෙදර තියෙන්නේ හැන්දක් හරි ගෑරප්පුවක් හරි නම් හොඳට බීට් කරගන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට පෙනෙන්නකම් බීට් කරගන්න ඕනේ. ඉතින් මේ වගේ ප්‍රමාණයට බීට් කරනවා නම් හොඳටම ඇති. දැන් මම මේකටම ලුණු චුට්ටකුයි ඊළඟට වැනිලා ටිකකුත් එකතු කරගන්නවා. වැනිලා සාමාන්‍ය මුඩියෙන් එකක් වගේ එකතු කරගත්තා නම් ඇති. හරිම පොඩ්ඩක් එකතු කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඕනම කෑමක් හදනකොට මේ ලුණු සාමාන්‍ය ටිකක් එකතු කරගන්න ඕන. පෙන් රස කෑමක් හැදුවත් අපි මිරිසට හදනවා නම් කොහොමත් නාන ඉතින් අර මොන අතුරු පසක් හැදුවත් රස කැවිල්ලක් හැදුවත් ඉතින් ලුණු ටිකක් එකතු කරගන්න ඕන. නැත්නම් අර කොච්චර සීනි එකතු කරා අර දිය රස කියන ගතිය තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ලුණු ටිකකුත් අනිවාර්යෙන් එකතු කරගන්න මතක තියාගන්න හදන හැම දෙයකටම. ඔන්න මම මේ වෙද්දි ස්ටීම එක ලිපේ තියලා තියෙන්නේ. ඔයාලට සද්දිය හෙනවා ඇති. වතුර එකක් දැන් උතුරනවා. ඉතින් දැන් ඊළඟට තියෙන්නේ සීනි දාගන්න පොල් කිරියකට. පැත්තකින් තියලා බිත්තර එක ඊළඟට මම මෙන්න මේකටම සීනි දාලා කලවම් කරගන්නවා. දැන් සාමාන්‍යයෙන් මේකටම දාලා කලවම් කරාම මේ අපිට අර රස බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා දැන් මම මේකටම දාන්නේ. මම මෙන්න මේ විදිහට පුරවලා හැඳි 1යි 2යි 3ක් දාගන්නවා. පුරවලා හැඳි 3ක් දාගන්නවා. ඊට හොඳට මේ විදිහට කලවම් කරගෙන සීනි ටික දිය කරගන්න ඕන. ඉතින් මම ඔයාලට දෙයක් කියලා දෙන්නම් මේ අතරතුරම මේක කලවම් වෙනකන්. දැන් සාමාන්‍යයෙන් අපි තේ එකක් හදනකොට අපි ඔය දැන් මම අර පෙන්නපු අර අඬු කෝප් පිරිසි කෝප්පේ තියෙනවනේ. ඉතින් සාමාන්‍ය තේ එකක් හදන්නේ කවුරු ආවොත් ඒකෙන් ගන්න. එතකොට අපි සාමාන්‍ය පාවිච්චි කරන්නේ සීනි තේ හැඳි දෙකක විතර ප්‍රමාණය කියන්නේ පුරවලා නෙවෙයි කපපු තේ හැඳි දෙකක විතර ප්‍රමාණයක් නෙති. එතකොට තේ එකට සීනි ප්‍රමාණය ප්‍රමාණවත්. ඉතින් එතකොට අපි මෙතන ගත්තේ පොල් කිරි කෝප් එකමාරක්නේ. ඒතර විතරක් තියෙනවා. ඉතින් එතකොට මේ දෙක එකතු කරලා නිකන් හදලා බලන්න මට හිතෙනවා
සීනි මේස හැඳි 3ක් පුරවලා මේස හැඳි 3ක් ප්‍රමාණවත් කියලා. මොකද අපි දැන් අතන කැරමල් කරගන්නත් ඕනනේ. ඉතින් කැරමල් කරගන්නත් ඕන නිසා මේ ප්‍රමාණවත් කියලා මට හිතුනේ. ඒක නිකන් අර මට නිකන් දැනුණ අදහසක් මගේ එකක්. ඒ කියන්නේ මේ ප්‍රමාණය ඇති කියන හිතන එක අපි බලමු. රස බලලා ඉවර වෙලා කැරමල් එකටත් තව ටිකක් දාන නිසා මදි වුණොත් දාගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි බලමු මේකේ රස තව චුට්ටක් කලවම් වෙන්න ඕන. අනිත් එක තමයි දැන් වටලපමක් හදනකොට අපි වටලපම් කරනකොට බිත්තරයි පොල් කිරි කිතුල් හකුරුනේ මතක් වෙන්නේ. ඉතින් කිතුල් හකුරු ගොඩක් අයට හොයාගන්න නැහැනේ. ඉතින් කැට 4ක් 5ක් වගේ තිබුණා ගෙදර. ඉතින් ඒක මදිනේ. ඉතින් සාමාන්‍ය හකුරු පාවිච්චි කරනවා නම් ඒක කියන්නත් ඕන ග්‍රෑම් 150ක්. හරියටම ග්‍රෑම් 150ක් හකුරු පාවිච්චි කරාම හොඳට ප්‍රමාණවත් සීනි මේ සෑන් එකක් විතර කැරමල් කරගත්තම ඇති. ඉතින් අන්න ඒ ප්‍රමාණය තමයි ප්‍රමාණවත් වෙන්නේ. හරි ප්‍රමාණය හරිම හරි. ඉතින් මට නම් කැන්වස් ගතිය මේ ප්‍රමාණවත්. දැන් කැරමල් වලට සීනි දාන්න නිසා මේ ප්‍රමාණය හොඳටම ඇති. දැන් අපි යමු සීනිය කැරමල් කරගන්න. දැන් ඔන්න මම සීනි ටික කැරමල් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මම සීනි කැරමල් කරන්න මම අර සීනි ගත්ත මේස හැන්දේම මේස හැන්දේ එකමාරක් තමයි එකතු කරගත්තේ. ඉතින් ඒ ප්‍රමාණය ප්‍රමාණවත්. ඉතින් ඊළඟට මම මේ වතුර මේස හැන්දක් විතර ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඊළඟට කියන්න ඕන කැරමල් කරද්දී ඔයාලා දන්නව ඇති හැන්ද පාවිච්චි කරන්නේ නැහැ. අඩු ගින්දරේ මෙන්න මේ විදිහට ලයිට් බ්‍රවුන් කලර් එකක් එනකම් මෙන්න මෙහෙම තියෙනවා. ඉතින් පස්සේ තමයි සීනි ටික දිය වෙලා මේ කලර් එක ආවම පොඩ්ඩක් භාජනේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් කරකවනවා. සීනි කැරමල් වෙද්දි හැන්ද දැම්මොත් අනිවාර්යයෙන්ම හැන්ද ඇලෙනවා. ඉතින් කැරමල් එක හැදුනට පස්සේ මෙන්න මෙහෙම පොල් කිරි ටිකක් එකතු කරගන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේ මුළු පොල් කිරි එකම උනත් එකතු කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ උණු කරලා ගත්තා කියලා. ඉතින් මම එහෙම කරන්නේ නැහැ. දැන් මෙන්න මේ වෙලාවේදී තමයි මම හැන්ද පාවිච්චි කරන්නේ. හැන්ද පාවිච්චි කළා ඒතර චුට්ටක් ඇලෙන ගතියක් තියෙනවා. ඒ වුණාට ඉබේ මේක නිකම්ම දිය වෙලා යනවා. ඊට පස්සේ දැන් මෙන්න මේ විදිහට මම කැරමල් ටික ඔක්කොම පොල් කිරි මිශ්‍රණයට තමයි එකතු කරගන්නේ. බිත්තර මිශ්‍රණයට නෙවෙයි පොල් කිරි මිශ්‍රණයට එකතු කරගන්න. බිත්තර මිශ්‍රණයට එකතු කරොත් ඒක අර රස්නෙන් නිකන් අර කැට කැට වගේ හැදෙනවා. ඒක කවදාකවත් කරන්න එපා. දැන් ඊළඟට මේ පොල් කිරි මිශ්‍රණය තමයි පෙරා ගන්න ඕන බිත්තර මිශ්‍රණයට. ඉතින් බිත්තර එකට මෙන්න මෙහෙම හොඳට පොල් කිරි ටික එකතු කරලා දැන් අර අපි කැරමල් එකේ හරිම පොඩි ප්‍රමාණයක්නේ රස්නේ තිබුණේ. ඉතින් ඒතර පොල් කිරි එකත් එක්ක කලවම් වුණාම ඒක ගානට රස්නේ ගතිය නැති වෙනවා. ඉතින් ඒ නිසා තමයි දැන් මම බිත්තරයකට පොල් කිරි එක එකතු කරගත්තේ. ඉතින් රස්නෙන් වැඩි නම් කියන පොල් කිරි ඔක්කොම දාලා ඔයාලා ලිපේ තියා ගන්නව නම් හොඳට නිවෙනකන් ඉන්න ඕන. බිත්තරත් එක්ක කලවම් කරන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම බිත්තර කැට ගැහෙනවා. ඒ වගේම තමයි අවසානයේ මෙහෙම හොඳට පෙරා ගන්නත් අමතක කරගන්න එපා. ඒකට හේතුව තමයි බිත්තර වල තියෙන චූටි කහපාට කෑලි කෑලි. මේ තියෙන්නේ අන්න ඒ විදිහට. ඉතින් ඒවා එකතු වුණාම තමයි අර අමුතු පිලි ගඳක් ඉන්නේ සිනි ගඳ කියන්නේ අන්න එහෙම එන්නේ. ඒ නිසා අනිවාර්යෙන් බිත්තර කිරි මිශ්‍රණය දෙකම එකට එකතු කරලා හොඳට පෙරා ගන්න. එතනින් පස්සේ තැටියට දා ගන්න ඕන. මට පොඩි දෙයක් අමතක වුණා. මම ඒක මතක් කරන්නම්. තැටිය අනිවාර්යෙන් බටර් ටිකක් හරි මාගරින් ටිකක් හරි ගා ගන්න නැත්නම් ඇලෙනවා. මට මෙතනදී ඒක කරගන්න අමතක වුණා. ඉතින් ඔන්න අද මම ෆොයිල් පේපර් එකක්වත් පාවිච්චි කරන්නේ නැතුව හරිම ලේසියෙන් පියනකින් තමයි වහගන්නේ. මොකද ඔයාලට මේ අවස්ථාවේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ගෙදර ඉඳන් හදාගන්නනේ මම මේ දේ කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා තමයි මම ෆොයිල් එකක් පාවිච්චි කරේ නැත්තේ. ඔන්න මේ තියෙන්නේ හරියටම විනාඩි 20කින්. හරියටම විනාඩි 20කින් මම බලන වෙන්දට මම විනාඩි 30ක් තියෙනවා. ඒ වුණාට අද මම බලනකොට හොඳට මේක ස්ටීම් වෙලා තිබුණා. ඉතින් හරියට මම විනාඩි 30යි තමයි සාමාන්‍යයෙන් තියන්නේ. 30ක් තියුවත් ප්‍රශ්නයක් නැහැ. මම විනාඩි 20න් බලනකොට අද හොඳටම හරි ගිහලා තිබ්බා. ඉතින් ටූත් පික් එකක් හරි ඉරටු කෑල්ලක් හරි ගහලා බලන්න පුළුවන්. මේක හොඳට තැම්බිලාද කියන එක. තැම්බිලා තිබුණොත් ඔයිල් ගතිය වගේ ටූත් පික් එකට එනවා මිසක මේකේ මිශ්‍රණය එන්නේ නැහැ. මිශ්‍රණය ආවොත් ඔන්න තව ටික වෙලාවක් තියාගන්න ඕන අනිවාර්යෙන්. ඉතින් ඒ නිසා ඔයාලා විනාඩි 30ක්ම තියාගන්න. විනාඩි 30ක් තිව්වම කිසිම ප්‍රශ්නයක් නැතුව ආයි ටූත් පික්වත් ඉරටුවත් ගහන්න ඕනේ. හොඳට හරියනවා. ඉතින් ඒ නිසා විනාඩි 30ක්ම තියාගන්න.
ඉතින් ඔන්න මෙන්න මේ විදිහට තමයි සීනි වටලප්පම් එක හදාගත්තේ. ඉතින් හකුරු පාවිච්චි කරන්නේ නැතුව සීනි වලින් තමයි මේක හදාගත්තේ. ඔයාලට පේනවා ඇති අර මගේ ට්‍රේ එකේ ටිකක් ඇලිලා තියෙනවා. ඉතින් ඒ ඇලෙන්න හේතුව තමයි මම අර ට්‍රේ එකේ ගාගත්තේ නැති නිසා එක්ස්ට්‍රාවත් බටර්වත්. ඉතින් ඒක අමතක කරන්න එපා ඔයාලා. දැන් මම මේ ටික ඔක්කොම ආපහු ට්‍රේ එකට දාලා හොඳට නිවෙන්න තියලා ෆ්‍රිජ් එකට දාගන්නවා. ඉතින් ෆ්‍රිජ් එකට දැම්මම තමයි වටලප්පම් එක රස. ඉතින් ෆ්‍රිජ් එකක් නැහැ කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. එළියෙන් තියලා නිමුණට පස්සේ කෑමට ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයට හදලා බලන්න ටිකක්වත් අර සීනි ගඳ කියන පිළිගඳ එන්නේ නැහැ. සමහරු දෙහිස්ම දානවා. මම නම් කරන්නේ කලඳ මුගු කරාමැටි දානවා සමහර අය. ඉතින් මම එහෙම කරන්නේ නැහැ. මොකද ඒව හැප්පෙනවට සමහර අය කැමති නැහැ. ඒ නිසා මම මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. හකුරු වලින් හදාගත්තා, සීනි වලින් හදාගත්තත් මෙන්න මේ විදිහට තමයි මම හදාගන්නේ. ඉතින් එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔයාලත් මේ විදිහට වටලප්පමක් හදන්න. ඊළඟ දේ තමයි ඔයාලට කියන්න ඕන සීනි මන්දි කියලා හිතනවනම් සීනි එකතු කරගන්නත් පුළුවන්. ඉතින් සීනි එකතු කරගන්නකොට පොල් කිරි මිශ්‍රණයේදීම සීනි එකතු කරගන්න අමතක කරන්න එපා වැඩිපුර ප්‍රමාණයක්. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් පරිස්සමෙන් ඉන්න. මම ඒස්කේ හේවාරච්චි.